සිරස තමයි යකෝ දාලා තියෙන්නේ. සිරසද? ඔව්. හරි එහෙනම් ස්වර්ණවාහිනී දාන්න. ඒ බිල් නෑ බං. අයියෝ තදට ඔබන් බං, තදට ඔබන්කෝ. බැටරි බැලලා කොහෙද බං? ආ නෑ ලයිට් පත්තු වෙනවා. වතුර නැද්ද බලපන් ගුලි කාලා ප්‍රතිවිපාක මට වතුර දීපාන. නෑ බං. අර කේස් එක. මොකෝ කේස් එක? ඒ මේ රිමෝට් එක වැඩ නෑ මං චැනල් එක මාරු කරගෙන විදියක් නෑ. පොඩ්ඩක් බලපන්. අම්මට වැඩ නෑ නේ බං. නෑ නෑ. දෙකෙන් බැටරිය පොඩ්ඩක් ඒනේ කරලා බලපන්. ආයි පොඩ නම් ටක් ටක් ටක්. ආසයි. අම්මෝ මොකද්ද බං ඔය කරන්නේ? නෑ බං මේ ටීවී එකේ චැනල් මාරු වෙන්නේ නෑ නේ බං. මං මේකට ගහනවා ගහනවා අඩු බං වෙන්නේ ගහලා වැඩක් උන්නේ නෑනේ. නෑ ඒ බැටරි මේ දෙයියන්. බැටරි වල කේස් එකක් තියෙන්නේ බං. අයියෝ ඇමිනෙනවනේ. ඇයි? දැන් උඹලා කිව්වේ කොහමද? මට වැදුන්නේ නෑ ගුලි කාලා කියලා. ඔතන බලපන් බල්ලෝ මේ ටීවී එකද? ඇයි? මාළු ටැංකිය මේ. ආ. ඒ මොකෝ තරුෂ කේස් එක? ආ ඒ මාව හොස්පිටල් ගිහින් දාන්කෝ බං. කන් දෙකත් දකුල් වැටිලා කකුල් දෙකත් පණ නෑ. ඒ මන්ට පපුවත් රිදෙනවා. ඒ හොස්පිටල් ගිහින් දාන්කෝ බං. අනේ.